Our hearts beat to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun as she puts her hand in mine. We wanna chase the night, wanna dance to the light, pull stars from the sky, just two hearts running wild. Never sleep, never stop, as we shout from the top. We're gonna ඔන්න උතුරු ඉන්දියාවේ තියෙන තවත් කෑමක් කන්න අපි ආව CHAAP. ඒතර මේ වගේ CHAAP මේ ගණන් වල තියෙනවා. විවිධ වර්ගයේ CHAAP සහ රෝල්ස් මෙතන තියෙනවා. බලන්න. ඔය තියෙන CHAAP. ඒතර CHAAP බලමු. මොනවද CHAAP වර්ග කියලා. හරි. අපි ඕඩර් කරා එතකොට තන්දූරි CHAAP මසාලා CHAAP එකක්. ඒතර මේ වගේ කූරේ ගහලා තියෙන CHAAP එක අර මල්ලි කෙනෙක් රොටි හදනවා අර පැත්තේ. ඒකම පස්සේ වෙනන කූර දැම්මා. අර කූර වල ගහලා තියෙන CHAAP අරගෙන ඉවරලා මේ පිහින් මෙන්න විදිහට කපනවා. මම බාන්න මේ මල්ලි කපනවා. දැක්කනේ? උතුරු ඉන්දියාවේ ජනප්‍රිය කෑමක් CHAAP කියන විවිධ CHAAP වර්ග තියෙනවා. පනීර් CHAAP තියෙනවා. සනී ලියෝන් CHAAP තියෙනවා. මියා කලිෆා CHAAP තියෙනවා. බලන්න chart එකේ මම දාපු එකේ තියෙනවා. ඔය විදිහට කපලා ඉවරලා ඔකට මසාලා දානවා. සෝස් දානවා. අතන මේ සෝයා වලින් හදපු එකක්. නන් වෙජ් මේක නන් වෙජ් එකත් ඇති. හරි ඔය දාන පනීර් දානවා. සෝස් දානවා. ඒක කලවම් කරනවා. කලවම් කරලා ඔක ඊට පස්සේ රත් වෙන්න තියනවා ලිපේ. බලන්න පොඩ්ඩක් රත් කර ගන්නවා. මේගොල්ලන් මේ වගේ ගිනි අඳුරක් තියෙන්නේ. ඔන්න තිබ්බා මල්ලි රත් කරා. ඔන්න ප්ලේට් එක ගෙනාවා. ඔක ලුණු තියෙනවා. CHAAP තියෙනවා. සෝස් තියෙනවා. හරි. ඊට පස්සේ අපි නිකන් CHAAP කන්න බැරි හින්දා ගත්ත රොටි දෙකක්. ඔන්න CHAAP එකයි රොටි. ගාන 120යි රොටි දෙකට 20යි 140යි. නියම සරට CHAAP එක තිබුණා. Our hearts beat to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun as she puts her hand in mine. We wanna chase the night, wanna dance to the light, pull stars from the sky, just two hearts running wild. Never sleep, never stop.